ළඟට කතා කරන්න යන්නේ උපාධි ත්‍රිත්වයක් පරිණත කරපු ලංකාවේ එකම ICT ගුරුවරයා. ඔහු ගැන මම හඳුන්වලා දුන්නොත් ඔහුට තියෙනවා BSc Computer Science Colombo degree එකක්. ඒත් එක්කම masters තියෙනවා මොරටුවෙන් masters in IT. ඒත් එක්කම MPhil උපාධි සහිතව ඉන්න එකම ගුරුවරයා. මේ උපාධි ත්‍රිත්වයම තියෙනවා. ඒත් එක්කම ඔහු ක්‍රියා කරනවා විශ්වවිද්‍යාල කතිකාචාර්යවරයෙක් විදිහට. මේ ගුරුවරයා රොෂාන් රෝලංකා. මට සර්ගෙන් අහන්න තියෙන පළවෙනි ප්‍රශ්නය. මේ ඔක්කොම පැත්තක තියලා මේ උපාධි ත්‍රිත්වයකුත් හිමි කරගෙන කතිකාචාර්යවරයෙක් විදිහට ඉඳලා ඇයි මේ උපකාරක පන්ති කරන්න හිතුනේ? මම සබර්ගම විශ්වවිද්‍යාලයේ මුලින්ම පරිගණක උපදේශක විදිහට ගිහිල්ලා ඊට පස්සේ ලෙක්චර්ස් කරනවා. ඒ අතරතුර මගේ දෙවෙනි උපාධිය මොරටු විශ්වවිද්‍යාලයේ හදාරනවා. ඒ කාලේ 2008 උසස් පෙළ ICT විෂය නිර්දේශය සකස් වන අවධිය. එතකොට ඒ ගුරුවරු අපේත් ගුරුවරු වුණා. ඉතින් මොරටු විශ්වවිද්‍යාලයේ ඉගෙන ගන්න අවධියේදී තමයි ඔය හිත යන්නේ ICT විෂය නිර්දේශයත් එක්ක මොනවද වෙන්නේ? ඒවා ගොඩක් දුරට අපිට ගොඩක් සමීපතම ගුරුවරු තමයි ඒකේ සිලබස් සකස් කරන්න ගියේ. අහම්බෙන් වගේ මොරටු විශ්වවිද්‍යාලයේ ලෙක්චර්ස් වලට ගිහිල්ලා එන අතරතුර පොඩි පන්තියක් කරා ගෲප් ක්ලාස් එකක් ඉංග්‍රීසි මීඩියම්. ඒ ළමයි තුන්දෙනාම ඒ තුනක් ගන්නවා. මාස 6ක් වගේ කෙටි කාලයකදී. ටිකක් වෙන ගැම්මක් ආවා. එතකොට ඊට පස්සේ සබර්ගම විශ්වවිද්‍යාලයේ සතිය දවස් 5 වැඩ කරලා අනතුරුව සතියාන්තයේ ඉතින් ක්ලාස් එකක් කරා. ඒකෙදී පළවෙනි කණ්ඩායමේ දිස්ත්‍රික් ෆස්ට් එකේව දෙකක් එකවරම ওই විදිහට හොඳ ප්‍රතිඵල එනකොට මට දැනුණු දේ තමයි අපි විශ්වවිද්‍යාලය තුල හිටියම අපේ ගාවට එන ළමයට කොහොමත් අපි උගන්වනවා. එයාලා උපාධිය ඉවර කරලා හොඳ තැනකට යනවා. හැබැයි විශ්වවිද්‍යාලයට එවන්න හොඳ ගුරුවරු එළියේ ඉන්නවා නම් මම හිතනවා ඊට වඩා හොඳ සේවාවක් රටටම වෙනවා කියලා. මොකද ICT විෂයේ සුදුසුකම් තියෙන ගුරුවරු ගොඩක් අඩුයි. ඒතර ඒක ගොඩක් ICT වලට ඒ අඩුයි. ඒකට ලොකු බලපෑමක්. ඉතින් මම ක්‍රමයෙන් ඒ පැත්තට යොමු වුණා. අපේ ළමයි හොඳ ප්‍රතිඵල ගන්නකොට ඒක හිතට වැදුන වැඩි. ඒ හිතට වැදුණු නිසාම අද දවසේ මම හිතන්නේ දැනට වසර ගණනාවක් පුරාවට දුවා දරුවන්ට තමන් ඉගෙනගත්ත ඒ සිප් 4 ලබා දෙමින් මේ කටයුත්ත බොහොම සාර්ථකව කරගෙන යනවා. ඔබට හොඳ දැක්මක් ලබා දෙන්නට. අපි රොෂාන් සර්ගෙන් ඇහුවොත් මට තියෙන ප්‍රධාන ගැටලුවක් තමයි මම චින්තක සර්ගෙන් ඇහුවා වගේ ටෙක්නොලොජි කියන්නේ මොකක්ද කියලා මේ තාක්ෂණ වේදයේ උපාධි පාඨමාලා අපි පොඩ්ඩක් හඳුන්වලා දුන්නොත් කොහොමද මේ සඳහා යොමු වෙන්නේ සහ මේ සඳහා යොමු වෙන කෙනාට ඇති ප්‍රයෝජනය? හොඳයි දැන් තාක්ෂණ වේදයේ උපාධි පාඨමාලා ගැන මූලිකව සඳහන් කරන විට මුල්ම අවස්ථාවේ තාක්ෂණ වේදයේ හඳුනා දෙන මුල්ම අවස්ථාවේ විෂය ධාරාවන් හඳුන්වා දීලා ඊට පස්සේ තමයි උපාධි පාඨමාලා සැලසුම් කරේ විශ්වවිද්‍යාල මගින්. එතෙන්දී තාක්ෂණ වේදයේ විශේෂ කොටස් දෙකක් අපි දකිනවා. ඉංජිනේරු තාක්ෂණ වේදය, ජෛව පදිත් තාක්ෂණ වේදය. ඒ සඳහා වෙන වෙනම උපාධි පාඨමාලා විශ්වවිද්‍යාල ලංකාවේ ප්‍රධාන විශ්වවිද්‍යාල 14ක් තියෙනවා. ඒ UGC එක යටතේ තියෙන විශ්වවිද්‍යාල. ඒවා තුල ප්‍රධාන 14න් 10කම ඉංජිනේරු තාක්ෂණ වේදය සඳහා රැකියාව වෙළඳපොළ ඉලක්ක කරලා ඉදිරියේදී ලංකාව තුල බිහි වෙන්න පුළුවන් රැකියාව වෙළඳපොළට අවශ්‍ය කරන නිපුණත්වයේ තියෙන ජව සම්පන්න පිරිසක් දායද කරන්න හැකි ලෙස උපාධි පාඨමාලා සකස් කරනවා. ඊට අමතරව ජෛවපදිත් තාක්ෂණ වේදය යටතේ මම හිතන්නේ ලංකාව තුල ගොඩක් දුරට එතන ලොකු ගැටලුවක් තිබුණා. අපේ කෘෂිකර්මාන්ත පිරිපුන් රටක්. හැබැයි අපට තවම අපේ රටෙන් ආහාර නිෂ්පාදන යන ආදිය විදේශ රටවල් වලට මාකට් එකක් හදන්න එහෙම ගෙනියන්න එතන පොඩි ගැටලු තිබුණා. ඒකට අවශ්‍ය කරන තාක්ෂණයත් එක්කම ඒ ශාස්ත්‍රයේ බලගන්වන්න ජෛවපදිත් තාක්ෂණ වේදය යටතේ උපාධි පාඨමාලා විශ්වවිද්‍යාල 10ක දැනට ක්‍රියාත්මක වෙනවා. ඒකට සැලකිතු පිරිසක්. ඒ වගේම ඔය කාණ්ඩ දෙකට අමතරව ඉංජිනේරු තාක්ෂණ වේදය, ජෛවපදිත් තාක්ෂණ වේදයත් එක්ක ICT කරන ළමයින්ට ICT ශාස්ත්‍රයත් එක්කම අපි තොරතුරු තාක්ෂණ ශාස්ත්‍රය අපි එතන හඳුන්වන්නේ තොරතුරු තාක්ෂණය Bachelor of Information Technology. ඒ උපාධි පාඨමාලා විශ්වවිද්‍යාල 10ක ආරම්භ කරනවා. මම හිතන්නේ ඔක මුලින්ම ඉන්නේ ප්‍රශ්නේ
අපිත් විශ්වවිද්‍යාලේ ඉන්න අවදී අපට හොඳට මතකයි. රැකියා දියව් කියලා පාරට බහින පිරිස් හිටියා. මම කම්පියුටර් සයන්ස් උපාධියක් කරපු නිසා මම මේ රැකියාව වලට එහෙම පෙළපළි වලට ගිහිල්ලා නැහැ. හැබැයි අපි දැක්ක අපේ සහෝදරවරු අපේ මිතුරන් ওই ප්‍රශ්න වලට මැදිහත් වෙලා කාලයක් තිස්සේ රැකියා ඉල්ලගෙන පාරට බහිනෝ, කුටි කනෝ, වතුර පාරවල් වදිනෝ, හාමුදුරුවරු ඒ වගේම නාංගිලා මල්ලිලා ඒ වගේ එහෙම ප්‍රශ්න තිබුණා. ඒකට විසඳුමක් විදිහට තමයි වර්තමානයේ අනාගතයේ බිහි වෙන රැකියාව වලට ඔය උපාධි පාඨමාලා හඳුන්වා දෙන්නේ. දැනටමත් ඉංජිනේරු තාක්ෂණ වේදේ යටතේ අවුරුද්දකට 1500කට ආසන්න ප්‍රමාණයක් විශ්වවිද්‍යාල වලට බඳව ගන්නවා. ඒ වගේම ජයෝපදේ තාක්ෂණ වේදේ යටතේ විශ්වවිද්‍යාල 10ක 1300කට ආසන්න ප්‍රමාණයක් බඳව ගන්නවා. මම හිතන්නේ ඒක අර ජයෝපදේ තාක්ෂණ වේදේ කරන පිරිසත් එක ගත්තම වැඩි ප්‍රතිශතයක්. කියන්නේ විශ්වවිද්‍යාල සුදුසුකම් ලබන්න වැඩිම අවස්ථාවක් තියෙනවා ඉංජිනේරු තාක්ෂණ වේදේ සහ ජයෝපදේ තාක්ෂණ වේදේ යටතේ. ඊට අමතරව ඒ ළමයින්ටම විතරක්ම ICT එක්ක මෘදුකාංග ශාස්ත්‍රයට එන්න අවස්ථාවක් තියෙනවා. ඔතන විශේෂයෙන්ම කියන්න ඕන මේ මෘදුකාංග ශාස්ත්‍රය නිර්මාණය වෙන්නේ තොරතුරු පද්ධති හදන්න, වෙබ් අඩවි හදන්න, ජංගම යෙදුම් හදන්න ඊට වඩා දැන් අපිට තියෙන ඊළඟ දේ තමයි ඔය IoT කියලා අලුත් තාක්ෂණයක් එනවා. අපේ ඔය දුවදරුවන් ගොඩක් දුරට දන්නෝ රොබෝ තාක්ෂණය. සාමාන්‍ය පෙළටත් එකතු වෙලා තියෙන ඔය තාක්ෂණය. මයික්‍රෝ කන්ට්‍රෝලර් ප්‍රෝග්‍රෑමින් වගේ. ඉතින් ලෝකෙ ඉදිරියට යන්නේ ඔය තාක්ෂණය. ස්වයංක්‍රීය පද්ධති නිර්මාණය. ඒකට ගැම්මක් තමයි ඉංජිනේරු තාක්ෂණ වේද උපාධි වලින් දෙන්නේ. එතෙන්ට ඕන ක්‍රමලේඛකරණයේ නිපුණත්වයේ තියෙන පිරිස්. ඒ සඳහා විශ්වවිද්‍යාල 9ක දැනට ICT එක්ක උපාධි පාඨමාලාවන් සකස් වෙලා තියෙනවා. ප්‍රබලම උපාධි පාඨමාලාවන්. එතකොට ඔය විදියට සැලසුම් කරලා තියෙනවා. ඊට අමතරව ඉංජිනේරු උපාධි පාඨමාලා, ජයෝපදේ උපාධි පාඨමාලා, ICT උපාධි පාඨමාලාවට අමතරව උසස් පෙළ කරලා ඔය විශ්වවිද්‍යාල වලට වරම් ලැබෙන්නේ නැත්නම් ඒ උපාධි වලට ඔවුන්ට පොදු උපාධි පාඨමාලා 20ක විතර ලයිස්තුවක් තියෙනවා. ඒතර ඔවුන් කවදාකවත් අතරමං වෙන්නේ නැහැ. ඒ වගේම මීට පෙර අවුරුද්දේ අවසාන වර්ෂ 20යි 20 UGC මගින් ප්‍රකාශයට පත් කරන ලද උපාධි පාඨමාලා ඇතුළත් පොත තුල අඩංගු වෙනවා නව උපාධි පාඨමාලාවන් දේශීය වෛද්‍ය විද්‍යාව එක්ක එතකොට හොටල් කළමනාකරණ ශාස්ත්‍රයත් එක්ක ඉදිරියේ තාක්ෂණ වේදේ ගන්න පුළුවන් පැති එක්ක සම්බන්ධ කරලා තමයි උපාධි පාඨමාලා නිර්මාණය කරන්නේ. ඒක මම දන්න දෙයක්. මොකද මම ජාතික විශ්වවිද්‍යාල දෙකක් එක්ක දැනට වැඩ කරනවා මගේ රිසර්ච් වලදී, පරීක්ෂණ වලදී. දැන් මම පරීක්ෂණ ක්‍රියාවලියක් තුළ සම්බන්ධ වෙලා ඉන්නේ. ඉතින් ඒ ආචාර්යවරුන් එක්ක කතා කරනකොට එයාලගෙන් මම දැනගත්ත දේ තමයි ඉදිරියේදී දැන් එන්න තාක්ෂණ වේදයට වැඩි සිසුන් පිරිසක් එනෝනේ. මොකද තාක්ෂණ වේදය කියලා කියන්නේ කටපාඩම් කරලා උසස් පෙළ ජය ගන්න සිසුන්ට වඩා වර්තමානයේ මම හිතන්නේ පිරිමි ළමයි ගොඩක් දුරට ඒ උගන්නන දේවල් මතකේ ධාරණය කරගෙන තමයි උසස් පෙළ යා ජය ගන්නෙ. අර එතකොට මතක ශක්තිය තියෙන, තේරුම් ගැනීමේ හැකියාව තියෙන සිසුන්ට ඒ කියන්නේ කටපාඩම් කරන අමාරුවට. මොකද මමත් කටපාඩම් කරන අකමැති කෙනෙක්. ඉතින් ඒ අයට මේක මාර විදියටම සාමාන්‍යයෙන් කියනවා නම් ගොඩක් දැනෙන විෂයපතයක්. ඒ වගේ සිසුන්ට ගැළපෙන විදියට තමයි උපාධි පාඨමාලා සැලසුම් කරලා තියෙන්නේ. ඉදිරියේදී සිසුන් ප්‍රමාණය වැඩි වෙන විට නවතම අලුත් විශ්වවිද්‍යාලවල දැන් තියෙන විශ්වවිද්‍යාලවල උපාධි සඳහා බඳවා ගන්න ප්‍රමාණය වසරින් වසර 10% වැඩි වෙනවා. රැකියා දැන් ඔය කොවිඩ් වසංගතේ උරුණු ගමන් ඊළඟට සැලසුම් කරන ලද සංකල්ප එක්ක දැනටමත් මම දන්න විදිහට උපාධි පාඨමාලා 3ක් ඉංජිනේරු තාක්ෂණ වේදයට ඒ වගේම ICT සඳහා 2ක් ජෛව තාක්ෂණ වේදයටත් මම හිතන උපාධි පාඨමාලා 3ක් අලුතෙන් සකස් වෙනවා. ඒ සැලසුම් වෙනවා. මේ දවස්වල ඔය කොවිඩ් වසංගතේ තිබුණත් ඔබගේ අධ්‍යාපනය වෙනුවෙන් ඒ ක්‍රියාවලියත් සිදු වෙනවා. ඉතින් මම හිතනවා ඔබට අනාගතේ සුබයි. මේ විෂය ධාරාව තෝරාගත්තොත්. ඒක ඔබ උසස් පෙළ අනිවාර්යයෙන්ම සමත් වෙලා ඔබට අනාගතයට ඔබ බලාපොරොත්තු වෙන තැනට එන්න පුළුවන්. යම් විදියකින් හරි උසස් පෙළ ඒ අදාළ ප්‍රමුඛ ප්‍රතිඵලය ගන්න බැරි වුණොත් ඒ සඳහාද තියෙනවා හැම දිස්ත්‍රික්කයකම යුනිවර්සිටි කොලෙජ් තියෙනවා. ඒ යුනිවර්සිටි කොලෙජ් හරහා ඔබට පුළුවන් ඔබ
උපාධි පාඨමාලාව වසර 3කින් ලබා ගන්න. ඒක තව ශක්තියක් එතකොට. තව එතකොට වෝටෙක් විශ්වවිද්‍යාලය තියෙනවා. ඒක ජාතික විශ්වවිද්‍යාල පද්ධතියෙන් පිට වෙනත් අමාත්‍යාංශයක් යටතේ තියෙන. කෙසේ නමුත් එතනත් ඔබට අවස්ථාව තියෙනවා. ඒ නිසා මං හිතන දේ තමයි මොකද මම මේ ශාස්ත්‍රය තුල දැනට ජාතික විශ්වවිද්‍යාල පද්ධතිය තුල මම අවුරුදු 2005 ඉඳලා 2000 ඉඳලා ශිෂ්‍යයෙක් විදිහටත් 2005 ඉඳලා ආචාර්යවරයෙක් විදිහටත් ඉන්නේ. ඒතර ඔය කාලය තුල මම ගත්ත අත්දැකීම් එක්ක බලනකොට ඔබට අනිවාර්යයෙන්ම ජයග්‍රහණයක් එතන තියෙනවා. ඒ විෂය ධාරාව තෝරා ගැනීම මම හිතනවා ඔබගේ ජීවිතය අනාගතය වෙනස් කරන තැනක්. ඉතින් අනාගතය වෙනස් කරගන්න කැමති ඔබට විශේෂයෙන්ම මේ අලුත් වෙන ලෝකේ නැවුම් වෙන ලෝකේ නව්‍යතාවන් ඉනෝවේෂන්ස් එක්ක යන මේ ලෝකේ අලුත් වෙන්න කැමති ඔබට මං හිතන්නේ තෝරගන්නට ඕනේ හොඳම විෂය ධාරාව තමයි ටෙක්නොලොජි කියලා කියන්නේ. ඉතින් මේ ගුරුවරු 5 දෙනා ඔබට බොහොම පැහැදිලිව පහදලා දෙනවා මේ විෂය ධාරාව ඔබ තෝරගන්න ඕනේ. ඇයි මේ තෝරගත්තොත් ඔබ අතරමං වෙන්නෙත් නැහැ. ඒත් එක්කම මේ විෂය ධාරාව ඔවුන් කොහොමද බොහොම සාර්ථක ලෙස ඔබට ළඟා කරන්නේ කියලා. දැන් ගුරුවරුන්ගේ මේ ළඟ ප්‍රශ්න වලට පිළිතුරු ලබා ගන්න මම කැමති රොෂාන් සර් පැත්තට යමු වෙන්න. රොෂාන් සර්ගේ විශේෂත්වයක් ගැන මම කිව්වොත් ඔහුට අවස්ථාව ලැබෙනවා ඔහුගේ තෙවනි කණ්ඩායමෙන්ම දිස්ත්‍රික්කයේ පළමුවැනියා දිවයිනේ පළමුවැනියා බවට පත් කරන්න. දිස්ත්‍රික්කයේ පළමුවැනියා දිවයිනේ පළමුවැනියා බවට පත් කරනවා. ඒ වගේම ඒ අවස්ථාවේම දිවයිනේ පස්වැනියා සමග දිස්ත්‍රික් පළමු ස්ථාන 4ක් බිහි වෙනවා. මේ ඔහුගේ තෙවන කණ්ඩායමෙන් තමයි මේ සියලුම දෙනා බිහි වෙන්නේ. කොහොමද සර් මෙහෙම කළේ? ඇත්තටම මේ ඒ දැක්ම ආයතනයේ මගේ තුන්වෙනි කණ්ඩායම. එතකොට ICT වල මුල්ම අවස්ථාවල. එතකොට ඒ වගේ ප්‍රබල ප්‍රතිඵලයක් එක සැරේට බිහි කරන්න නම් ගොඩක් අනිත් විෂය ධාරාවන් වල නම් ගුරුවරු ගොඩක් එක්ස්පීරියන්ස් අත්දැකීම් එකතු කර ගන්නවා. එහෙම තමයි ගොඩක් දුරට දිස්ත්‍රික් ෆස්ට් එක ජාතික මට්ටමේ ප්‍රතිඵලයකට යන්නේ. හැබැයි මට මොනවත් ඒ අත්දැකීම් නැතිව මගේ දිවිනි කියන්නේ දිස්ත්‍රික් ෆස්ට් එකම අයිලන්ඩ් ෆස්ට් එකත් එක්ක වෙනවා. දිවිනීම ප්‍රථමය වෙනවා වැඩිම ඉසඩ් අගය ගත්ත ICT ශිෂ්‍යයා බවට පත් වෙමින්. ඉතින් මං දැක්ක දේ තමයි මම මුලින්ම කිව්වනේ මම මේ ශේෂ්ත්‍රයට ආවේ අර මං යන ගමන පොඩ්ඩක් මාරු වුණා මේ පැත්තට. ඒක මේක ඇඟට ආවා මේ විෂයපතේ මං කොහොමත් විශ්වවිද්‍යාල තුල සම්බන්ධතාවක් තියෙන නිසා මාත් ඉගෙන ගන්න නිසා සහ විශ්වවිද්‍යාල තුල කාලයක් තිස්සේ වැඩ කරපු අත්දැකීම් එක්ක මම ICT විෂය උගන්වනකොට ගොඩක් දුරට මම බලන්නේ විෂය හරියට උගන්වන්න. ඒ කියන්නේ මට ජනප්‍රිය වෙන්නම නෙවෙයි. ජනප්‍රිය ගුරුවරයා වෙන එකත් හොඳම ගුරුවරයා වෙන එකත් දෙකක්. මට ඕන වෙන්නේ හොඳම ගුරුවරයා වෙන්න. විෂය පරිපූර්ණව ඉගන්වනව නම් ඒ වගේම විභාගේ ඉලක්ක කරලා තමන්ගේ ප්‍රශ්න රටා ටික ළමයින්ට දෙන්න පුළුවන් නම් ඒ තර්කණය උන්ට දෙන්න පුළුවන් නම් නිසක වශයෙන්ම ඔවුන්ට පුළුවන් විශිෂ්ට ප්‍රතිඵල ලබා ගන්න. ඒ අනුව තමයි ඒ අවුරුද්දෙත් අයිලන්ඩ් ෆස්ට් එක අයිලන්ඩ් 5 දිස්ත්‍රික් එකේව 4ක් ඒ වගේ ප්‍රබල ප්‍රතිඵල නිර්මාණය කරේ. ඒ වෙනකොට අද වනතුරු ඒ කියන්නේ වර්තමානයේ වන තෙක් මම හිතන්නේ අවුරුදු 7යි ප්‍රථම ස්ථාන 28ක් තියෙනවා මා සතුව දෙවෙනි ස්ථාන 10කට වැඩි දෙවෙනි ස්ථාන 15කට වැඩි. ඉතින් ඒ වගේ ප්‍රබල ප්‍රතිඵල අවුරුද්දෙන් අවුරුද්ද බිහි වුණේ ප්‍රධානම සාධකය තමයි විෂය පරිපූර්ණ ඉගෙනීම විභාගේ ඉලක්ක කරලා අපේ සියලුම දේවල් සඳහා අපේ සිසුන්ව පුහුණු කිරීම. සමහර වෙලාවට ඇතම් සිසුන් ඉන්නවා මාස 8න් විෂය ධාරාව මාරු කරලා ICT එක ඇවිල්ලා දිස්ත්‍රික් ෆස්ට් වුණු අය. වාණිජ්‍ය විෂය ධාරාව වගේ. තාක්ෂණ වේදයත් එහෙමයි ඉන්නවා. ඉතින් ඒක තමයි මේකේ විශේෂත්වය. ඇත්තට මේක ගුරුවරයාගේ දක්ෂතාවය. ගුරුවරයාගේ අධ්‍යාපනය සහ ඒ දක්ෂතාවය තුලින් තමයි ඒක කරගන්න පුළුවන්. මම හිතන්නේ ඔබටත් මෙතන ඉන්න හැමෝම දක්ෂ ගුරුවරු ඔබගේ හීන හදාගන්න පුළුවන්. මම ආරාධනා කරනවා අපිත් එක්ක සම්බන්ධ වෙන දැක්ම කියන්නේ දකුණු පළාතේ ප්‍රබල ආයතනයක්. එතකොට ඔබගේ හීන සාර්ථක කරගන්න පුළුවන් වේවි. හොඳයි.